අයිබෝන් කියල පිළිගන්න ඔන්න අදත් තිස පිටිප් චාලක තවත් එක වීඩියෝ එකට ඉතින් අලුවන ඔන්න අපි පටන්ගෙන තින App Maniya වීඩියෝ සීරිස් එක. ඉතින් ඔන්න ඔයාලට මං කලින් වීඩියෝ එකකින් කතා කරා කොහොමද ඔයාලගේ ෆෝන් එකෙන්ම ෆොටෝ එකක් එඩිට් කරගන්න කියලා. ඒකත් Snapseed කියන ඇප්ලිකේෂන් එකක් පාවිච්චි කරලා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ Snapseed කියන ඇප්ලිකේෂන් එක පාවිච්චි කරලා සෑහෙන ලස්සනට ෆොටෝ එකක් එඩිට් කරගන්න. ඉතින් මං එදා මේ App Maniya වීඩියෝ සීරීස් එක පළවෙනි වීඩියෝ එකකින් කිව්වා ඔයාලට මොකද්ද මේ Snapseed කියන්නේ, කවදද මේක හැදුවේ, ඒ වගේ Snapseed ගැන විස්තරයක් ඔයාලට මං ඒ වීඩියෝ එකෙන් කතා කරා. ඉතින් ඔයාලා මේ දැන් එකතු වෙලා ඉන්නේ App Maniya වීඩියෝ සීරීස් එකේ අන්නේ Snapseed ගැන කියපු නැත්තම් කරපු වීඩියෝ එකේ දෙවෙනි වීඩියෝ එකත් එක. නැත්තම් එපිසෝඩ් එකේ දෙවෙනි එකත් එක. නැත්තම් දෙවෙනි එපිසෝඩ් එකත් එක. හරි මොකක් හරි. ඉතින් අපි අද කතා කරමු Snapseed ෆොටෝ එඩිට් එකෙන් කොහොමද ඔයාලා ෆොටෝ එකක් කරලම ඉම්පෝර්ට් කරගන්න කියලා. කියන්නේ එඩිට් කරන ෆොටෝ එකක් ගන්න කොහොමද කියලා. ඒ වගේම කොහොමද මේකට ඔයාලට මේකේ තියෙන ඉන්බිල්ට් තියෙන නැත්නම් මෙයාලගේ ඇප් එකට මෙයාලා දෙන ප්‍රීසෙට් ඇඩ් කරගන්න කියලා. ඒ වගේම ඔයාලට පුළුවන් මේ ෆොටෝ එකෙන් කලර් ඇඩ්ජස්ට්මන්ට් කරගන්න. ඒක අපි ඊළඟ එපිසෝඩ් එකෙන් කතා කරමු. අද මම ඔයාලට කියලා දෙන කොහොමද ප්‍රීසෙට් එකක් ඇඩ් කරගන්න කියලා. ඒ වගේම ඔයාලට පුළුවන් මේ ෆොටෝ එක සේව් කරගන්න ඔයාලගේ ෆෝන් එකට. ඒ වගේම එක්ස්පෝර්ට් සේව් කියලා ඔප්ෂන්ස් ගොඩක් තියෙනවා මේකේ. අපි ඒකින් එක ගැන කතා කරමු අද වීඩියෝ එකෙන්. එහෙනම් අපි ඉක්මනින්ම ඉන්ට්‍රෝ එකෙන් පස්සේ වීඩියෝ එකෙන් අපි අද කතා කරන්න යන දේවල් ගැන කතා කරමු. හයාලනේ අපි දැන් ඇවිල්ලා ඉන්නේ වීඩියෝ එකට. ඉතින් අපි දැන් කතා කරමු කොහොමද මේ Snapseed කියන ඇප් එක ඇතුළට අපේ ෆොටෝ එකක් ඉම්පෝර්ට් කරගන්නේ නැත්නම් ඕපන් කරගන්නේ කියලා. ඉතින් අලුවනේ මේකට කරන්න තියෙන ඉස්සෙල්ලාම ඔයාලා යන්න Snapseed ඇප් එකට මෙන්න මේ විදියට. මම ඔන්න මේ විදියට මගේ Snapseed ඇප් එක ඕපන් කරගන්නවා. ඉතින් මේ විදියට ලස්සනට ඕපන් වෙනවා මේ ඇප් එක. ඉතින් ඇප් එක ඕපන් වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් මම මේක මේ විදියට ඔයාලට පේනවා ඇති. මේකේ තිතක් එහාම යනවා ස්ක්‍රීන් රෙකෝඩ් එකේ. ඉතින් ඊට පස්සේ මම මේක අතේ තිබ්බ ගමන් මේ විදියට ෆොටෝස් වගේක් පෙන්වන්න ගන්නවා. ඉතින් කොහොම වුණත් මම මේ මොකක්ද උනේ කියලා ඔයාලට කියන්නම්. ඉතින් අලුවනේ ඔයාලට මේ ඇප් එකේ ඔයාලට පුළුවන් ක්‍රම දෙකකට මේ ෆොටෝ එකක් ඕපන් කරගන්න. එකක් ඔයාලට tap anywhere to open photo කියලා බලා ගන්න පුළුවන් මෙන්න මේ ඇප් එක ඇතුලේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ ඕනි තැනක තට්ටුවක් දාන්න නැත්නම් ටච් එකක් දාන්න. ටච් එක කරපු ගමන් ඔයාලට ෆොටෝස් ඔයාලගේ ගැලරියේ තියෙන ෆොටෝස් පෙන්වන්න ගන්නවා. ඒ වගේම තව ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමය තමයි මෙන්න මේ ඕපන් කියන එක. ඉතින් මම මේ විදිහට ඕපන් කියන එක ඔයාලට ටච් කරලා පෙන්නන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මගේ ගැලරියේ තියෙන නැත්නම් අන්තිමට මගේ ෆෝන් එකේ සේව් වෙලා තියෙන ෆොටෝස් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේකෙන් එකපාරක් බෑක් වෙනවා. ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්න tap anywhere to open a photo කියන තැන එකපාරක් ටච් කරලා. ඉතින් මේ විදිහට ටච් කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහටම ෆොටෝස් ටික බලා ගන්න පුළුවන් වෙනවා. හරි යාළුවනේ. ඉතින් දැන් ඔන්න ඔයාලා දන්නවා කොහොමද ඔයාලගේ ෆෝන් එකෙන් මේ විදිහට Snapseed එක ඕපන් කරගෙන Snapseed එකට ෆොටෝ එකක් ඉම්පෝර්ට් කරගන්න කියලා. දැන් අපි බලමු කොහොමද ඔයාලා මේ ෆොටෝ එක ඉම්පෝර්ට් කරගෙන එඩිටිං වැඩ ටික කරගන්න කියලා. නැත්තම් ප්‍රීසෙට් එකක් කොහොමද මේකට ඇඩ් කරගන්න කියලා. එහෙනම් අපි දැන් බලමු කොහොමද ඒක කරන්න කියලා. ඉතින් මෙන්න මේ විදිහට Snapseed කියන ඇප් එකේ ඔයාලා ඕනි තැනක ටච් කරලා හරි ඕපන් එකකින් හරි දැන් ෆොටෝ එකක් ඉම්පෝර්ට් කරගන්න. ඉතින් මම මේ විදිහට මගේ ෆොටෝ එකක් මේ විදිහට ඉම්පෝර්ට් කරගන්න. ඉතින් මේ විදිහට මගේ ෆොටෝ එකක් බලා ගන්න පුළුවන් ඔයාලට. ඉතින් මම මේක නැතුව තව ෆොටෝ එකක් තියෙනවා නම් බලලා අපි ඒක ඇඩ් කරගමු. මෙන්න මේ ෆොටෝ එක ඇඩ් කරගමු. ඉතින් ඔයාලට පේනවා මේක හොඳ ක්වොලිටි ෆොටෝ එකක් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට පුළුවන් දැන් මේකට ප්‍රීසෙට් එකක් ඇඩ් කරගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ යට තියෙනවා last edits, ඒ වගේම portrait, smooth, pop ඒ වගේ ගොඩක් තියෙනවා ප්‍රීසෙට් වර්ග. ඉතින් අපිට මේකෙන් ප්‍රීසෙට් එකක් හදා ගන්නත් පුළුවන්. ඉතින් අපි ඒ ගැන ඉදිරියට කතා කරමු. ඉතින් මම මේ විදිහට මගේ ප්‍රීසෙට් එක ඇඩ් කරගන්නවා. මෙන්න මේ portrait කියන එක ඇඩ් කරගෙන බලමු අපි. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට පොඩි අඳුරු ගතියක් ඇවිල්ලා මෙන්න මේකේ කලර්ස් ටිකක් බර්න් වෙලා මේ ෆොටෝ එක එඩිට් වෙලා තිනවා.
කලස් ඇඩ්ජස්ට්මන්ට් වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ අපි ස්මූත් කියන එක දාලා බලමු. ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. පොප් කියන එකත් මේ විදිහටම මේකත් අපි දාගෙන බලමු මේ විදිහට. ඔයාලට ඕන එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ black and white ඒවා තියෙනවා. ඉතින් structure මේ වගේ ගොඩක් ඒවා තියෙනවා. ඉතින් මේ ටික තමයි Snapseed එකෙන් අපිට දීලා තියෙන preset ටික. ඉතින් preset මේ වගේ පොඩි ප්‍රමාණයක් තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ preset එකක් ඇඩ් කරගෙන ඒක adjust කරගන්න. ඉතින් adjust කරගන්න විදිය මම ඉදිරි වීඩියෝස් වලින් කතා කරන අද මම ප්‍රධානම කතා කරන්න ගියේ ඔයාලට සරලවම ෆොටෝ එකක් edit කරගන්න අවශ්‍යයි නම් කරන්න තියෙන මෙන්න මේ විදිහට Snapseed එකේ ෆොටෝ එකක් ඕපන් කරගෙන හරි නැත්නම් අර විදිහට ටච් කරලා ඕපන් කරගෙන හරි ෆොටෝ එක ඉම්පෝර්ට් කරගන්න. ඉම්පෝර්ට් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට යටින් වැටෙන preset ටික ඇඩ් කරලා බලන්න. ඊට පස්සේ දැන් අපි කතා කරමු කොහොමද මේක එක්ස්පෝර්ට් කරගන්නේ කියලා. ඉතින් මම මේ විදිහට මගේ preset එකක් මේකට ඉස්සලා ඇඩ් කරගන්න. මෙන්න මේ විදිහට මම ඇඩ් කරගන්නවා මෙන්න මේ ස්මූත් කියන එක. ඉතින් බලා ගන්න පුළුවන් කිසිම quality drop වීමක් නෑ. ඔයාලට ප්‍රධාන වශයෙන්ම මම ඔයාලට කියන්න ඕනේ මේකේ කිසිම quality drop වීමක් බලා ගන්න නෑ. ඉතින් ඊට පස්සේ මම මෙන්න මේ විදිහට හරි ලකුණ දෙනවා. ඊට පස්සේ දැන් මගේ මේ ෆොටෝ එකට මේ preset එක ඇඩ් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් තව පාර මේ ස්මූත් කියන එක දෙන්න. එතකොට තවත් මේ විදිහට පෙන්නනවා. දැන් මම මේ විදිහට last edit කියන එක දෙනවා. එතකොට මම කලින්ම edit කරලා තිබ්බ විදියක් තමයි මෙන්න ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් ඉන්නේ. current කියන එක දාලා මම ආයේ මම ඇඩ් කරගත් preset එක මේ විදිහටම තියාගන්නවා. ඉතින් ඊට පස්සේ මට තියෙන්නේ මෙන්න මේ විදිහට හරිය දෙන්න. හරි. දැන් ඔයාලා බලා ගන්න බලන්න මෙන්න මේ විදිහට මගේ ෆොටෝ එක colors adjustment වෙලා තිනවා. ඉතින් ඊට පස්සේ මට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට මගේ මෙන්න මේ ෆෝන් එකේ ඔයාලට ස්ක්‍රීන් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ හරිය තියෙනවා tools කියලා එකක්. ඒ වගේ මේ styles කියන එකෙන් තමයි අපි මේ හැම preset එකක්ම මේකට add කරගත්තේ. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ export කියලා එකක් තියෙනවා. ඒ වගේම මේ හරියට ඔයාලට icons වගේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ විදිහට බලන්න මේකේ tutorials තියෙනවා, settings තියෙනවා, help and feedback තියෙනවා. ඒ වගේම මෙතන information තියෙනවා මෙන්න මේ photo එකේ. මෙන්න මේ photo එක pick කරපු දවස මේක මොන කැමරාවෙන්ද අපි පික් කරගත්තේ කියන්නේ මගේ 9 මෙගාපික්සල් ඒ වගේ පොඩි පොඩි විස්තර ටිකක් මේ හරි බලා ගන්න පුළුවන්. ඒ වගේ මෙතනත් Sony කියලා බලා ගන්න මගේ Sony ෆෝන් එකේ හින්දා ISO එක බලා ගන්න පුළුවන් මේ හරිය. ඉතින් ඔය වගේ දේවල් ඔයාලට මේකේ බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් image එකේ details බලවුවා ඇති. අපි දැන් බලමු මේක ෆොටෝ එක export කරගන්නේ කොහොමද කියලා. ඉතින් මෙන්න මේ විදිහට export කියන එක උඩ ඔයාලට touch කරගන්න. ඉතින් එක්ස්පෝර්ට් කරගන්න එකත් මම ඔයාලට කියලා දෙන්න මෙන්න මේ share කියන එක. ඔයාලගේ දැන් ෆොටෝ එක share කියන එක ක්ලික් කරපු ගමන් ඔයාලට මෙන්න මේ විදිහට ෆොටෝ එක ඉස්සෙල්ලා ඔයාලා ඇඩ් කරපු preset එක ඇඩ් වෙනවා. ඇඩ් වුණාට පස්සේ තමයි මෙන්න මේ විදිහට පෙන්වන්නේ Snapseed එකටද නැත්නම් Instagram එකේ story විදිහටද Bluetoothද ඒ වගේම Facebookද ඔය වගේ ඔයාලා දන්නවා share කරද්දී එන options. ඉතින් දැන් මම මේක ෂෙයා කරන්නේ නැහැ. දැන් මම ඔයාලට පෙන්නන්න මේක කොහොමද ෆෝන් එකට සේව් කරගන්නේ කියලා. ඔයාලට පුළුවන් මේකේ කොපි එකක් ඔයාලගේ ෆොටෝ එක නැත්නම් ෆොටෝ එකේ කොපි එකක් ඔයාලට ඔයාලගේ ෆෝන් එකට සේව් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට සේව් කරගන්න. ඊට පස්සේ ඔයාලට view කියලා ඔප්ෂන් එකක් කරන view කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලගේ ෆොටෝ ඕපන් වෙන ඇප් එක දෙන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ෆොටෝ එක ඕපන් වෙලා තියෙනවා බලා ගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේ ෆොටෝ එක එක්ස්පෝර්ට් කරන්න. ඒ කියන්නේ JPG කියන ෆෝමැට් එකෙන් තමයි ෆොටෝ එක එක්ස්පෝර්ට් වෙන්නේ. ඉතින් මේ විදිහට පුළුවන් ඔයාලට ඒකත් එක්ස්පෝර්ට් කරගන්න. ඉතින් ඒකත් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ export as කියන එක දෙන්න. ඉතින් export as කියන එකෙන් ඔයාලට ප්‍රධාන වශයෙන්ම කරගන්න පුළුවන් එක වාසියක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලට පුළුවන් මේක කොහෙටද සේව් වෙන්න ඕනි කියලා කියන්න සහ මේක රීනේම් කරලා ඔයාලා සේව් කරගන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයාලට පොඩි වාසියක් තියෙනවා. මෙන්න මේ export as කියන එක ක්ලික් කරලා ඔයාලා කැමති තැනකට සේව් කරගන්න. ඒ වගේම save කියන එකෙන් copy එකක් වෙන්නත්, ඒ වගේම මෙන්න මේ export කියන එකෙන් ඒ විදිහටම create a copy of your photo, change sizing, format and quality in settings menu. ඉතින් ඒකෙත් quality adjustment වෙලා තමයි export එක වෙන්නේ. ඉතින් ඔයාලට මං කියන විදිහට export as කියන එකයි export කියන එකයි පාවිච්චි කරන්න. එතකොට ගොඩක් quality drop වීම අඩු කරනවා. ඉතින් save කියන එකෙන් වෙන්නේ copy එකක් තමයි මේකට save වෙන්නේ, නැත්නම් ඔයාලා phone එක save වෙන්නේ.
ඉතිං ඔන්න ඔය විදිහට තමයි ඔයාලගේ මෙන්න මේ එඩිටිං වැඩේ කරගන්න පුළුවන් වෙන්නේ ඔයාලගේ සාමාන්‍යයෙන් Snapseed එක පටන් ගන්න කෙනෙක්ට. ඉතින් යාළුවනේ ඔන්න ඔය විදිහට ඔයාලට පුළුවන් සාමාන්‍යයෙන් ඔයාලා ෆොටෝ මොබයිල් ෆොටෝ එඩිටිං කියන දේටත් බිගින කෙනෙක් නම් ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ෆොටෝ එක එඩිට් කරගන්න සරලවම. ඉතින් සරල විදිහට එඩිට් කරගන්න පුළුවන් ඔයාලට මේ විදිහට ප්‍රීසෙට් එකක් දාලා නැත්නම් ස්ටයිල් එකක් දාලා. ඉතින් ඔය ටික තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න තිබ්බ එකම දේ නැත්නම් දේවල් තුන. ඉතින් මං හිතනවා ඔයාලට මේ වීඩියෝ එකෙන් යම්කිසි අදහසක් එන්න ඇති කොහොමද මේ ෆොටෝ එඩිට් එකෙන් ෆොටෝ එකකට ප්‍රීසෙට් එකක් ඇඩ් කරගන්නේ නැත්නම් ෆොටෝ එකක් ඕපන් කරගන්නේ ප්‍රීසෙට් එකක් ඇඩ් කරගන්නේ සහ කොහොමද මේ ෆොටෝ එක සේව් කරගන්නේ එක්ස්පෝර්ට් කරගන්නේ ඔයාලා කැමති ලොකේෂන් එකට එක්ස්පෝර්ට් කරගන්නේ කියන එක. ඉතින් හැමෝටම ස්තුතියි අද වීඩියෝ එකත් එක්ක එකතු වුණාට. ඉතින් මං හිතනවා අද වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා බිගින කෙනෙක් නම් ඔයාලා ෆොටෝ එඩිටිං වලට. ඉතින් ඉදිරියේදී මේ Snapseed ගැන තවත් දුරට වීඩියෝස් ගේනවා අනිවාර්යයෙන්ම මේ App Maniya වීඩියෝ සීරීස් එකෙන්. ඉතින් ඔයාලට මං කලින් වතාවෙත් කිව්වා මෙන්න මේ ෆෝන් එක ගැන ඔයාලට වීඩියෝ එකක් අනිවාර්යෙන් ගේන්නම් කියලා. ඉතින් ගොඩක් දෙනෙක් මගෙන් ඉල්ලලා තිබ්බා මං කලින් වීඩියෝ එකෙත් කතා කරද්දි මේ ෆෝන් එක එහාට මෙහාට කරනකොට එයාලා දැකලා මට කමෙන්ට්ස් දාලා තිබ්බා. ඉතින් අනිවාර්යෙන්ම මං ඔයාලට මේ ෆෝන් එක ගැන රිවිව් එකක් ගේන්න එක හොඳ රිවිව් එකක් දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අනිවාර්යෙන්ම subscribe කරලා එකතු වෙන්න කියලා ආරාධනා කරනවා මගේ යාළුවෝ හැමෝටම. ඉතින් අද වීඩියෝ එක මම හිතනවා ගොඩක් කට්ටියට ඉස්සෙල්ලත් කිව්වා වගේ ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. එහෙනම් bell notification on කරගන්නත් අනිවාර්යයෙන් ඔයාලගේ අදහස පහලින් කමෙන්ට් කරන්නත් ඒ වගේම ඔයාලට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන් පහල කමෙන්ට් section එකේ මගෙන් අහලා තියෙන මම අනිවාර්යයෙන් reply කරනවා. ඉතින් මේ වෙනකොට subscribers 200 ගාණක් එකතු වෙලා ඉන්නවා මාත් එක්ක. ඉතින් හැමෝටම ස්තුතියි මාව subscribe කරලා මාත් එක්ක එකතු වෙලා මගේ videos බලනවට. ඉතින් අපි ඉක්මනින්ම හමු වෙමු App Maniya video series එකේ තවත් එක වීඩියෝ එකකින් සහ ISUWA YouTube channel එකේ තවත් එක වීඩියෝ එකකින්. අපි ඔන්න හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම හැමෝටම ජය වේවා. හැමෝටම සුබම සුබ දවසක්.